Apple 97 YouTube channel එකට ඔයාලා සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ writing outline title animation එකක් After Effects උපයෝගී කරගෙන කොහොමද හදාගන්නේ කියලා. හරි, අපි දැන් එන යමු After Effects වලට කොහොමද හදාගන්නේ කියලා බලන්න. හරි, අපි දැන් බලමු එහෙනම් After Effects උපයෝගී කරගෙන writing outline title animation එකක් හදාගන්නේ කොහොමද කියලා. හරි, මම මුලින්ම මෙතන project panel එක open කරගන්නවා. ඔයාලට පේනවා මෙතන right click කරාම new composition හම්බෙනවා. මේ composition යනවා. හරි, ඔයාලට දැන් පේනවා මෙතන composition settings වැටලා තියෙනවා. හරි, මම මෙතන composition name එක දෙනවා red. මෙතන width එක දාගන්නවා 3840. height එක දාගන්නවා මම 2160. මෙතන මම මේක හදන්න යන්නේ 4K විදියට. 4K resolution එක තමයි මම හදන්න යන්නේ. ඒකයි මම මේ width එකයි height එකයි මේ විදියට දාගත්තේ. මෙතන frame rate එක දාගන්නවා 29.97ට. එතකොට මෙතන අපේ time එක දාගන්නවා 3 second. හරි, මම මේ විදිහට හදාගන්න. මෙතන black දීලා තියෙන background color එක. දැන් අපි okay කරමු. හරි, අපි දැන් මෙතන right click කරනවා timeline එකේ. ඔයාලට පේනවා තියෙනවා මෙතන solid වලට යනවා. solid වලට වගේම ඔයාලට පේනවා මෙතන width එක 38.40යි. ඒ වගේම height එක 21.60යි. pixel square pixel. හරි, මෙතන අපි color එක දෙනවා. මම මෙතන red color එකකින් තමයි හදන්න යන්නේ. red color එක දෙනවා. okay. හරි, අපි මෙතන okay දෙනවා. එතකොට අපිට පේනවා අපේ screen එක red වෙනවා. හරි, ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන text එක දාගන්න ඕනේ. මෙතන වෙනවා T අකුර පේනවා. හරි, අපි text වලට යනවා. text වලට ගිහිල්ලා හරි, මම මෙතන type කරනවා red. අපිට පේනවා පොඩියට වැටෙන්නේ මේක. මම මෙතන front එක වෙනස් කරනවා ගෞතම මල්ටා විදියට. හරි, ඔයාලට පේනද මේ විදියට වැටලා තියෙනවා මම type කරපු red කියන word එක. හරි, අපි මේක දැන් තව ටිකක් ලොක් කරගමු. මේක කැපිටල් වලින් ටයිප් කරගත්තා නම් පොඩක් හොඳයි. හරි, මම මේ විදිහට red කියලා ටයිප් කරගෙන තියෙනවා. ඔයාලට මෙතනින් හදාගන්න පුළුවන්. මම මේ ෆොන්ට් එක තමයි දාලා තියෙන්නේ ගෞතම අල්ට්‍රා කියන එක. ඔයාලට මෙතන පේනවා සුදු පාට කොටුවක් තියෙනවා. ආයි මෙතන තවත් යටින් සුදු පාට කොටුවක් තියෙනවා. ඊට එක නැත්නම් කළු පාට කොටුවක් තියෙනවා. ඔයා මෙතන මේ දෙක change කරන්න ඕනේ. save file and stock කියන එක select කරාම මේක click කරාම ඔයාලට පේනවා මේකේ මැද අයින් වෙලා red කියන එකේ outline එක විතරයි ඔයාලට පේන්නේ. ඔයාලට මෙතනින් පුළුවන් text එකේ size එක වැඩි කරගන්න. මේකේ size එක වැඩි කරගන්න පුළුවන්. මම මෙතන 312 දීලා තියෙන්නේ. එතකොට පුළුවන් ඔයාලට මෙතනින් text එකේ අකුරු එහාට මෙහාට කරන්න පුළුවන්.
මේ තරම තමයි දීලා තියෙන්නේ 153 නෙමෙයි 53ක් දීලා තියෙන්නේ. එතනින් ගියාම ඔයාලට මෙතනින් පුළුවන් set the stroke white width එක. ඒ කියන්නේ අකුරු වල පළල outline එකේ පළල වැඩි කරගන්න පුළුවන්. පළල වැඩි කරන්න පුළුවන්. එතන 0 කරා මේ වගේ එතන ඔයාලට මෙතන පුළුවන් මේකේ සාමාන්‍ය මේ පළල වගේ තමයි දීලා තියෙන්නේ 20යි px. මෙතන ඔයාලට පුළුවන් අකුරු උස් පහත් කරන්න ඔයාලට පේනවා 100% දීලා තියෙන්නේ. හරි මෙතන 139% දීලා තියෙන්නේ. හරි අපි දැන් මේ විදියට අපි ටයිප් කරගන්න ටෙක්ස්ට් එක මේ විදිහට හදා ගන්නවා. මෙතන ඔයාලට අනිවාර්යයෙන්ම මෙතනදී ඔයාලට මේක චේන්ජ් කරාට ආවේ නැත්නම් මෙතන ඔයාලට කළු කියන්නේ බ්ලැක් කලර් එකේ වගේ නම් තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් ගිහිල්ලා වෙනස් කරගන්න බ්ලැක් කලර් එක දාගන්න පුළුවන්. නැත්නම් වයිට් කලර් එක දාගන්න පුළුවන්. බ්ලැක් කලර් එක තියෙනවා නම් හරි මම මේ විදිහට දැන් රෙඩ් කියන එක හදාගෙන තියෙන රෙඩ් කියන ටෙක්ස්ට් එක අපි ඔලොන්ද ඊළඟට මොකද කරන්න කියලා. හරි දැන් ඔයාලට පේනවා මෙතන ටයිම්ලයින් එකේ රෙඩ් කියලා තියෙනවා. මෙතන ටයිප් කරපුවත් වචනේ ඒකේ අපි හදා ගන්න ඕනේ shape layer එක. ඔයාලට මෙතන පේනවා create shape from text කියලා. ඔයාලට තියෙන්නේ මෙතන ක්ලික් කරන්න ඒක සිලෙක්ට් කරාම මෙතන අපේ යටින් වෙන shape layer එක. ඊට පස්සේ ඔයාලට වෙන මෙතන red outline කියලා තියෙනවා. එතන ක්ලික් කරන්න සිලෙක්ට් කරාම ඔයාලට මෙතන පේනවා add කියලා එනවා. add කියන එකට ගිහිල්ලා මෙතන දෙන්න ඕනේ trim path කියන එක. trim path ගියාම ඔයාලට මේ විදිහට එනවා trim path වල ඔයාලට මෙතන වෙන trim path වල settings ටික එනවා. හරි අපි දැන් මෙතන trim path අපිට ඇවිල්ලා තියෙනවා. බලමු මේකේ කොහොමද හදාගන්න කියලා. මෙතන ඔයාලට පේනවා start කියලා තියෙන stopwatch එකත් එක්ක මම මෙතන අපේ අරන් යනවා. ඉතින් බලන්න මම 8 seconds වලට අරන් ගිහලා තියෙනවා. 8 seconds නෙමෙයි 8 seconds වලට මම මෙතනින් අරන් ගිහලා තියෙනවා. හරි ඊට පස්සේ ඔයා මෙතන ක්ලික් කරන්න ඕනේ. මේක අපි මේ key frame එකක් දාගෙන යන්නේ. මෙතන stopwatch එක ක්ලික් කරනකොට පේනවා මෙතන key frame එක වැටෙනවා. මේක අපි 100% දෙනවා. ඔයාලට පේනවා එතකොට මේ ටෙක්ස්ට් එක නැතුව යනවා. හරි මම මෙතන ඊට පස්සේ ටයිම්ලයින් එක මේ හරියෙන් විතර තියලා ටයිම් ඉන්ඩිකේටර් එක මේ හරියෙන් විතර තියලා මම මෙතනට දෙනවා 0. හරි අපි මෙතන දාගත්ත key frame එක මම තියලා අපි හරි කපල මෙතන හරින් තියලා හරි මම මෙතනින් key frame එක තියාගෙන තියෙන්නේ. දැන් ඔයාලට පේනවා අපි මේක preview කරලා බලමු. preview කරද්දී ඔයාලට පේනවා මෙතන red කියන එක හරි අපි බලමු මෙතන red කියන එක දැන් animation title එක වෙනවා අර පේනවා මෙතන. හරි මේ විදිහට තමයි දැන් අපි හදාගත්ත animation එක වැටෙන්නේ.
හරි ඔයාලට දැන් මෙතන අන්තිමට කරන්න තියෙන මෙතන key frame එක දෙන key frame එක key frame එක දෙන්න ඕනේ right click කරලා මෙතන තියෙනවා easy in කොට මේක වෙනස් වෙනවා මෙතන අන්තිමකට ඔයා දෙන්න ඕනේ key frame වලට easy is out හරි මේ විදිහට තමයි අපේ title animation effect එක වැටෙන්නේ outline effect එක හරි මේ හරි මේ පිළිබඳව ඔයාගේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඔයා දන්නවා මොකද්ද කරන්න ඕනේ කියලා පල්ලා comment section එක තියෙනවා මට comment එකක් දාන්න එතනින් ගියාම මගේ මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලා අනිවාර්යයෙන්ම මාව subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම like එකක් දාන්න අමතක කරන්නත් එපා.